ගොඩක් ඒවා යාළුවෝ සියලු දෙනාට මම අද කියලා දෙන්න යන්නේ WhatsApp වලට ආපු අලුත්ම අප්ඩේට් එක ගැන. ඒකට මුලින්ම ඔයාලා බලන්න ඕනේ ඔයාගේ ළඟ තියෙන WhatsApp එක අප්ඩේට් වෙලා තියෙනවද කියලා. ඒකට මේ විදිහට මුලින්ම Play Store එක ඕපන් කරගෙන බලන්න ඔයාගේ WhatsApp එක අප්ඩේට් වෙලා තියෙන්නේ කියලා. අප්ඩේට් වෙලා නැත්නම් මෙතන ඕපන් කියලා තැන පෙන්නන්න අප්ඩේට් කියලා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඒක ක්ලික් කරලා අප්ඩේට් කරගන්න. අප්ඩේට් කරාට පස්සේ මෙතන මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ස්ටේටස් කියන එක ක්ලික් කරන්න. ඔයාලට අප්ඩේට් එකෙන් කරන්නේ ඔයාලට කරදරකාරී පුද්ගලයන්ගේ මෙතන ස්ටේටස් එහෙම ඔයාලට පෙන්වන්න නැති වෙන්නේ. ඒ කියන්නේ ඒව හයිඩ් කරන්න පුළුවන් විදිහක්. ඒක ඔයාලට කරන්න තියෙන්නේ අදාළ පුද්ගලයාගේ ස්ටේටස් එක ක්ලික් කරලා මේ විදිහට මියුට් කියන එක ක්ලික් කරන්න. මියුට් කරාම යාළුවනේ මෙතන මේ මියුටඩ් අප්ඩේට්ස් කියලා තියෙනවා. ඔයාලා දැක ගන්න පුළුවන් මේ මියුට් වෙලා තියෙන අප්ඩේට් මේ ස්ටේටස් එක මෙහෙම මියුට් වෙලා තියෙනවා. ඒක තමයි මුලින්ම අලුතෙන්ම ආපු WhatsApp වලට ආපු අප්ඩේට් එක යාළුවනේ. අලුතෙන්ම ආපු WhatsApp වලට ආපු අප්ඩේට් එක යාළුවනේ. ඉතින් යාළුවනේ මේ වගේ අප්ඩේට් ගැන දැනගන්න ඇදලා ඉන්න SLR YouTube එකත් එක්ක දිගටම බලසුබ දවසක්.